subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ටෙන්ෂන් එකේ මේකට වෙනම ටෙන්ෂන් එකක් තියෙනවා. ඒ ටෙන්ෂන් එකෙන් දාලා ටෙන්ෂන් එකේ තියෙන සිදුරෙන් දාලා ටෙන්ෂන් එක වටේ අරගෙන බොබින් එක දානවා අපි බොබින් වයින්ඩර් එකට දාලා ඊට පස්සේ බොබින් වයින්ඩර් එකේ ලිවර් එක බොබින් එක ඇතුළට ඔබලා අපිට පුළුවන් නූල මේකේ වට දෙකක් තුනක් විතර ඔතලා එතරම් තියෙනවා නූල කපා ගන්න ටිමර් එක. ඒකෙන් කපලා පුට් එක උස්සලා බොබින් එක ඔතා ගන්න. ඊට පස්සේ බොබින් එක අවශ්‍ය ප්‍රමාණයට ඒ කියන්නේ බොබින් එකෙන් 3 කාලක් විතර පිරුණාට පස්සේ මේක ඔටෝමැටිකලි ඕෆ් වෙනවා. එඩ්ජස්ට් කරන්න එපා. කට පිරෙන්නම කට ගාවටම බොබින් එක සාමාන්‍යයෙන් කරදරයක් නැතුව මහන්න නම් බොබින් එක 3 කාලක් එතුනහම හොඳටම ඇති. නීට් එකට මහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මහන ගමන් අපිට මේකේ මැෂින් වල බොබින් ඔතන්න පුළුවන් හයි ස්පීඩ් වල. එහෙම නැතුව මහන එක නවත්තලා බොබින් ඔතනවා නම් අනිවාර්යෙන් ෂටල් එක ගලවන්න සහ හෑන්ඩ් ලිෆ්ටර් එක තියෙනවානේ අතින් පුට් එක උස්සන කොටස. ඒක උස්සලා ෆුට් එක ෆීඩ් ඩොග් එකෙන් උඩට අරගෙන ඉවර වෙලා බොබින් එක ඔතන්න. දැන් අන්න 3 කාලක් වගේ එතනකොට 3 කාලකට පොඩ්ඩක් වැඩියෙන් එතන. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.